රයිට්, ගුඩ් මෝර්නිං. ඉතින් පොඩි දෙයක් කියන්න ආවේ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ සාමාන්‍යයෙන් අපි ඔයාලට මතක ඇති අපි ගිය සතියේ වීඩියෝ එකක් කරා මගේ channel එකට, ඒ කියන්නේ මගේ අලුතෙන් පටන් ගත්ත YouTube channel එකට 1 million views ඇවිල්ලා. ඉතින් සුභාරංචියක්. එතකොට ඒ channel එකටම අද දවසේදී, ඒ කියන්නේ මං හිතන්නේ සති දෙකක් නෑ තාම. හරිද? මේ channel එකට ආයෙමත් views මිලියන දෙකක් ඇවිල්ලා තියෙනවා. හරිද? අපි සුපුරුදු පරිදි යම් බැක් කැම් එකට. රයිට්. ඔයාලට පේන්නේ මගේ බැක් කැම් එක. ඉතින් කල්පනා කරලා බලන්න views 2.1 million තියෙනවා. 2.1 million. හරිද? සෙල්ලම් නෑ. ඉතින් සබ්ස්ක්‍රයිබ් 5000ක් ඇවිල්ලා තියෙනවා රියල් ටයිම් views. ඒ කියන්නේ මේ වෙලාවේ views තියෙනවා 270,000ක්. ඉතින් ඕක තමයි මං කිව්වේ සම් බලන්නකෝ මේ සති දෙකක්වත් නෑ. හරිද? සති දෙකක්වත් නෑ අර වීඩියෝ එක දාලා. රයිට්? ඉතින් ඕක තමයි මං ඕගොල්ලන්ට කිව්වේ. ඒ කියන්නේ YouTube කරනවා නම්, ඒ කියන්නේ ඒක පට්ට ආතල්. හරිද? කොයි වෙලාවක වීව්ස් එයිද කියලා අපි දන්නේ නෑ. හරිද? ඇල්ගොරිතම් එකෙන් උස්සන වෙලාවට එන්නත් පුළුවන්, අපේ වීඩියෝ එකක් පත්තු වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඒක නිසා YouTube කරනවා නම් අනිවාර්යෙන් ගේම ගහන්න බලාගෙනම කරන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති 2.1 million. ඉතින් ඒක ඇත්තටම මට ලොකු වීව්ස් ගාණක්. මොකද සමහර කට්ටියට නම් ඒක පොඩි ගාණක් වෙන්නේ නැති. මොකද මම අලුතෙන් පටන් ගත්ත channel එකට ඔච්චර මම, ඒ කියන්නේ මම පළවෙනියට පටන් ගත්ත channel එකට ඔච්චර රීච් එක මට ගන්න පුළුවන් වුණේ නෑ දවස් 28ක් ඇතුළත. ඇත්ත කතා කරන්න බෑ. ලොකු channel එකට 33000කට subscribe. හරිද? ඉතින් මේ channel එකේ මම ඊට වඩා ලොකු අත්තක් දැන් අල්ලලා තියෙනවා. හරිද? ඉතින් ඒක තමයි කියන්නේ YouTube කරනවා නම් එන ආතල්. හරිද? ඉතින් ඔයාලටත් මේ වගේ වීව්ස් ගන්න පුළුවන්. හරිද? ඉතින් මං කිව්ව විදිහට වැඩ ටික කරන්න. අනිවාර්යෙන් මේ වගේ පොඩි දේවල් දැනගන්න ෆලෝ කරන්න. අනිවාර්යෙන් ලයික් කරන්න වීඩියෝ එකට. ජය වේවා. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.